Hello guys, welcome කියලා අදත් ඔයාලා මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්න. මේ තමයි database video series එකේ 19 වෙනි වීඩියෝ එක. ඒ කියන්නේ 19 වෙනි question set එකට අදාළ වීඩියෝ එක. අපි මුලින් බලමු මට හම්බෙලා තියෙන 19 වෙනි question set එක මොකක්ද කියලා. මේ දින මට හම්බෙලා තියෙන 19 වෙනි question set එක. මේකත් 16 වෙනි question එකටම සම්බන්ධ කරපු question එකක්. ඒ කියන්නේ 16 වෙනි කේදී මෙන්න මේ වගේ සිනාරි එකක් තිබේ. සිනාරි එකට අනුව database එකක් create කරා exam marks db කියලා. ඒ වගේම table create කරන්න තිබ්බා මේ විදිහට. 17 වෙනි කේදී ඒ table ටිකට relationship add කරන්න තිබ්බා. 18 වෙනි question set එකේදී table ටිකට data add කරන්න තිබ්බා. 19 වෙනි කේදී කියන්නේ මේ පළවෙනි කේදී two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter that information in the student table. ඒ කියන්නේ 11 වසරට අලුතෙන් ළමයි දෙන්නෙක් ආවලු. ඒ ළමයි දෙන්නගේ details තියනවලු මේ විදිහට. මේ details ටික student table එකට add කරන්න කියලා තමයි මේ පළවෙනි question එකේදී කියන්නේ. දෙවෙනි එකේදී කියන්නේ index number එක STU004 වෙනි student ගේ last name එක Moses කියලා change කරන query එක හදන්න කියලා තමයි මේ දෙවෙනි එකේදී කියන්නේ. තුන්වෙනි එකේදී කියන්නේ නතාෂා විමලසේන කියන student ගේ contact number එක මෙන්න මේ contact number එක විදිහට change කරන query එක හදන්න කියලා. හතරවෙනි එකේදී කියන්නේ නතාෂා විමලසේන transferred school before the first term examination. Therefore, remove the information about this student from the student table. ඒ කියන්නේ නතාෂා විමලසේන කියන student first term examination එකට කලින් ස්කූල් එක transfer කරලා දෙනවා. ඒ නිසා මෙයාගේ data ටික remove කරන්න කියලා තමයි කියන්නේ student table එකේ. පස්වෙනි එකේදී කියන්නේ find out the details of the student in the school. ඒ කියන්නේ ස්කූල් එකේ ඉන්න ස්ටුඩන්ට්ස් ලාගේ details search කරන query එක හදන්න කියලා තමයි මේ පස්වෙනි එකේදී කියන්නේ. හයවෙනි එකේදී කියන්නේ find the marks of mathematics subject of the all students in the first term. ඒ කියන්නේ පළවෙනි term එකේදී ස්ටුඩන්ට්ස් ලා mathematics කියන subject එකට ගත්ත marks ටික search කරන්න කියලා තමයි මේ හයවෙනි එකේදී කියන්නේ. හත්වෙනි එකේදී කියන්නේ සිංහල language සහ literature subject වල students ලා first term එකේදී ගත්ත ලකුණු ටික search කරන්න කියලා. අටවෙනි එකේදී කියන්නේ අමන්ද විජේසිංහ ස්කූල් එක මාරු කරලා දෙනවා. ඉතින් ඒ නිසා ඒ කියන්නේ first examination එකට කලින් first term එකට කලින් තමයි මෙයත් අයින් කරලා දෙන්නේ. ඒ නිසා මෙයාවත් student table එකෙන් remove කරන්න කියලා තමයි අටවෙනි එකේදී කියලා තියෙන්නේ. මේ විදිහට මම HDSQL එක open කරගත්තා. මම යනවා පළවෙනි question එක complete කරන්න. ඒකෙදි තියෙන්නේ මේ students ලා දෙන්නගේ data ටික table එකට දාන්න. මෙතෙන් table එකේ දැන් තියෙන්නේ STU008 වෙනකම් විතරයි. ඊළඟට තියෙන්නේ STU009, ඒ වගේම STU010 වෙනකම්. මම යනවා query එක හදාගන්න. query එක හදන්න තියෙන insert query එකක්. insert into ඊට පස්සේ database name එක ඊට පස්සේ දෙනවා මම table name එක student. ඊට පස්සේ මෙතනදී column names ටික දීලා අපිට data ටික insert කරන්නත් පුළුවන්. column names ටික දෙන්න නැතුව කෙලිම values ටික insert කරන්නත් පුළුවන්. මම එහෙම මුලින්ම values කියලා දීලා ඊට පස්සේ brackets ඇතුලේ මම values ටික දෙනවා. මෙතෙන්දී 11A කියලා කෙලින්ම දෙන්න බෑ. මෙතෙන්දී අපිට කියන්නේ දැන් මේ data එකට කියුවොතින් මෙතන මේ ID එක තමයි මෙතෙන්දී set වෙන්නේ. එතකොට දැන් අපි 11A නම් 1 කියලා ID එක, 11B නම් 2 කියන ID එක දෙන්න. ඉතින් මම මෙතෙන්දී දෙන්නේ 1 කියලා. 11A නිසා 1 කියලා දෙනවා. පළවෙනි query එක හදාගත්තා පළවෙනි student ගේ. ඊළඟ දෙවෙනි query එකත් මම එහෙමම හදා ගන්නවා. මේකම copy කරලා අරගෙන Tasha Vimalasena that female
contact number එක හරි ඊට පස්සේ මෙතෙන්දී 11B නිසා ID එක මම 2 කියලා දෙනවා මම මේක run කරනවා run කරලා දැන් data කියන table එකට ගිහලා මම මේක refresh කරාට පස්සේ මෙන්න මේ විදියට students ලා දෙන්නගේ details ටික table එකට add වුණා ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට මට තියෙන්නේ දෙවෙනි question එක දෙවෙනි කිඩි කියන්නේ STU004 කියන ස්ටුඩන්ට් ගේ last name එක Moses කියලා වෙනස් කරන්න කියලා. ඉතින් මම update query-යක් තමයි මෙතනදී හදාගන්න තියෙන්නේ. මම update query එක හදනවා. update ඊට පස්සේ database name එක ඊට පස්සේ table name එක student ඊට පස්සේ set කරනවා last name එක Moses ඊට පස්සේ මම condition එක දෙනවා where එකක් දීලා index number එක බලනවා මම STU004 වලට සමාන කියලා මේ query එක මම හදාගෙන මම මේක run කරලා දැන් data කියන එකට ගිහලා දැන් මෙතනදී මේ update කරන්න තියෙන අපිට මේ තිලකරත්න කියන එක Moses කියලා මම මේක refresh කරනවා refresh කරාට පස්සේ මෙන්න මේ විදිහට Moses කියලා වෙනස් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට මට තියෙන්නේ තුන්වෙනි question එක තුන්වෙනි කේදී කියන්නේ නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට් එකේ contact number එක change කරන්න කියලා මේකෙත් තියෙන්නේ update query එකක් මම update query එක හදා ගන්නවා මේ විදිහට update ඊට පස්සේ database name එක table name එක set කරනවා මම contact number එක මම මේ contact number එකම save කරගන්නවා copy කරගෙන මෙතන paste කරගන්නවා ඊට පස්සේ මම condition එක දෙනවා මෙතෙන්දි මට conditions දෙකක් දෙන්න වෙනවා ඒ කියන්නේ දෙවෙනි එකේදී තිබ්බේ index number එක අපිට කෙලින්ම දීලා change කරන්න පුළුවන් මෙතෙන්දි නතාෂා විමලසේන කියලා ස්ටුඩන්ට් ගේ name එක තමයි දීලා තියෙන්නේ එතකොට නතාෂාලා දෙන්නෙක් ඉදියුදින් ඒ කියන්නේ අපි first name එක විතරක් දුන්නොත් නතාෂාලා දෙන්නෙක් ඉදියුදින් ඒ දෙන්නගෙම number එක මේ විදිහට වෙනස් වෙනවා ඒ නිසා මෙයාගේ first name සහ last name දෙකම මට condition එක විදිහට දෙන්න වෙනවා මුලින්ම මම first name එක දෙනවා Natasha ඊට පස්සේ and එකක් දාලා last name එකක් දෙනවා විමලසේන කියලා. ඊට පස්සේ මම මේ query එක run කරනවා. run කළා දැන් මේ data කියන එකට ගිහලා දැන් අපිට වෙනස් කරන්න ඕනේ මෙන්න මේක. Natasha විමලසේනගේ contact number එක මම මේක refresh කරනවා. refresh කරාට පස්සේ මෙන්න මේ විදිහට contact number එක වෙනස් වුණා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන හතරවෙනි question එක. හතරවෙනි එකේදී තියෙන්නේ නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට්ව ස්ටුඩන්ට් ටේබල් එකෙන් remove කරන්න. ඒ කියන්නේ delete query එකක් තමයි මට හදන්න වෙන්නේ. මම query එක මෙතනින් හදා ගන්නවා delete from ඊට පස්සේ database name එක දෙනවා මම ඊට පස්සේ table එක student where කියලා condition එක දීලා first name එක Natasha and last name එක විමලසේන මේ query එක මම run කරනවා run කරලා දැන් data එකට ගිහලා දැන් බැලුවද අපිට මේ නතාෂා කියන ස්ටුඩන්ට්ව remove කරන්න ඕනේ මම මේක refresh කරනවා refresh කරාට පස්සේ මේ විදිහට නතාෂාගේ details ටික remove වෙලා ගියා ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට මට තියෙන්නේ පස්වෙනි question එක පස්වෙනි එකේදී තියෙන්නේ find out the details of all the students in the school ඒ කියන්නේ school එකේ ඉන්න හැම student කෙනෙක්ගේම details search කරන්න කියලා මේක කියන්නේ මම search query එක හදා ගන්න මේ විදිහට select all from database name එක ඊපස්සේ student කියලා මේක තමයි query එක මම මේක run කරනවා run කරාට පස්සේ මෙන්න මේ විදිහට students ලාගේ data ටික search වෙලා පෙන්නනවා 6 වෙනි question එකේදී කියන්නේ find the marks of mathematics subject of all the students in the first term ඒ කියන්නේ පළවෙනි ටර්ම් එකේදී ස්ටුඩන්ට්ස් ලා mathematics subject වලට ගත්ත marks ටික find කරන්න කියලා තමයි මේ question එකේදී කියන්නේ search query එකක් හදාගන්න තියෙන්නේ මම search query එක මේ විදිහට හදා ගන්නවා
doesn't even matter. I tried so hard and got so far, but in the end, it doesn't even matter. I had to fall to lose it all, but in the end, it doesn't even matter. මේ තියෙන 6 වෙනි question එකට අදාළ query එක මේකෙදි මම කරලා තියෙන්නේ select mark from. ඒ කියන්නේ මේකෙදි අපිට search කරන්න කියලා තියෙන්නේ mathematics subject එකට ගත්තු marks ටික පළවෙනි term එකේදී. ඒ නිසා මේ මම mark එක විතරයි මෙතනින් search කරලා ගන්නෙ. ඊට පස්සේ database එකේ student exam marks record කියන table එක අරගෙන where කියන condition එක දාලා conditions දෙකක් දෙන්න වෙන එකක් තමයි පළවෙනි term එක වෙන්නත්. පළවෙනි term එකේ mathematics වලට ගත්තු marks ටික. එතකොට අපිට term එක බලන්න වෙනවා. ඒ වගේම සබ්ජෙක්ට් එක බලන්න වෙනවා. මුලින්ම මම සබ්ජෙක්ට් ID එක මේ විදිහට සෙට් කරගෙන මේකට මම යූස් කරලා තියෙන සබ් query එකක් චෙක් කරලා බැලුවා සබ්ජෙක්ට් නේම් එක mathematics කියලා. ඊට පස්සේ and එකක් දාලා term ID එකෙන් චෙක් කරලා බැලුවා term name එක first term ද කියලා. හත්වෙනි question එකේ කියන්නේ find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject. ඒ කියන්නේ පළවෙනි term එකේදී Sinhala language and literature කියන subject එකට students ලා ගත්ත marks ටික find කරන්න කියලා තමයි මේ query මේ question එකේදී කියන්නේ. එතකොට 6 වෙනි question එකේ තිබ්බේ පළවෙනි term එකේ mathematics subject එකට ගත්ත marks ටික find කරන්න. එතකොට මේකේ වෙනස තමයි 6 වෙනි එකේදී අපි බැලුවේ mathematics කියන subject එක, 7 වෙනි එකේදී අපිට බලන්න තියෙන්නේ Sinhala language and literature කියන subject එක. මම 6 වෙනි මම යන query එකට 6 වෙනි query එක මේ විදිහට මම copy කර ගන්නවා. copy කරලා 7 වෙනි එකට paste කර ගන්නවා. මෙතෙන්දී අපිට වෙනස් කරන්න තියෙන්නේ මෙන්න මේ subject එක විතරයි. මම subject table එකට ගිහිල්ලා Sinhala language and literature කියන එක copy කර ගන්නවා. ඊට පස්සේ මේ condition එක දෙනවා දීලා මම මේක run කරනවා. run කරාට පස්සේ මෙන්න මේ වගේ result එකක් එනවා. මේ result එක තමයි පළවෙනි term එකේ Sinhala language and literature කියන subject එකට students ලා ගත්ත marks ටික තමයි මේ result එක විදිහට මෙතෙන්දී පෙන්නන්නේ. ඊළඟට තියෙන 8 වෙනි question එක. ඒ කියන්නේ මේ question set 19 තියෙන අන්තිම question එක. මේකෙදි කියන්නේ අමන්දි විජේසිංහ කියන ස්ටුඩන්ට් ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා ස්කූල් එක මාරු කරාලු ෆස්ට් ටර්ම් එකට කලින්. ඒ නිසා මේ ස්ටුඩන්ට්ගේ ඉන්ෆර්මේෂන් ස්ටුඩන්ට් ටේබල් එකෙන් ඩිලීට් කරන්න කියලා තමයි මේ ක්වෙස්චන් එකේදී කියන්නේ. එතකොට අපිට මෙතනදී හදාගන්න වෙන්නේ ඩිලීට් query එකක්. මම ඩිලීට් query එක හදාගන්න මේ විදිහට. I tried so hard and got so far, but in the end, it doesn't even matter. I had to fall to lose it all, but in the end, it doesn't even matter. මේ දිනේ මම හදාගත්ත query එක මේ query එකේ මම කරලා තියෙන delete from exam mark database name එක දීලා student table එකේ මම conditions දෙකක් දුන්නා. first name එක අමන්දි, ඒ වගේම last name එක විජේසිංහ වෙන කියලා. මම මේ query එක run කරනවා. run කරලා දැන් student table එකට ගිහින් බලුවොත් මෙන්න මේ විදිහට student මම මේක refresh කරොත් අමන්දි විජේසිංහ කියන student ගේ information ටික delete වෙලා යනවා. 19 වෙනි question set එකට අදාළ question ටික මම මේ විදිහට complete කරා. වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක ඉවරනකම් බැලුවට thank you. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ දවසේ 20 වෙනි question set එකේ වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye and stay safe.